හයි කොහොමද? කලින් වීඩියෝ එකේ මම කතා කරා Bitcoin ගැන. ඉතින් මේක මම කතා කරන්නේ ඉතින් අත්‍තරම දැන් Bitcoin වගේ අත්‍තරම අපි මේ දේවල් ගන්න පරක්කු වැඩිද කියලා. ඉතින් කලින් වීඩියෝ වලත් මම කතා කරා 2017 වගේ නම් ඉතිරිම වගේ එකක් වුණා තිබ්බේ ඩොලර් 8ක් විතර. ඉතින් දැන් ඒක වෙනවා ඩොලර් 3200ක් විතර. කියන්නේ ලක්ෂ 6 මාරක් විතර. ඒ කියන්නේ අපි ලොකු ගාණක් ඉන්වෙස්ට් කරන්න ඕනේ මේ වගේ එකක් ගන්න. ඉස්සර නම් අපිට අත්‍තරම චූටි ගාණකින් ගොඩ යන්න තිබ්බා. ඉතින් මේකත් එක්ක දැන් ඒතකොට ගොඩක් කට්ටිය යොමු වෙනවා මොන හරි ටිකක් පොඩි අලුතෙන් ටෝකන් එකක් ආවට පස්සේ ඒක අරන් බලන්න. මොකද එතකොට ඒකේ පොඩි ගාණක් ඉන්වෙස්ට් කරලා සමහර විට මේ ටෝකන් එක ගොඩක් උඩට ගියොත් එතකොට ඒ කියන්නේ අපි හිතමුකෝ දැන් ඩොලර් 10කට මොකක් හරි ටෝකන් එකක් ගන්න පුළුවන් කියලා කොයින් ලක්ෂයක්. එතකොට මේ එකක් ඩොලර් සත එකක් වුණා ඩොලර් 10000ක් වෙලා. ඉතින් නැත්නම් මේ කියන්නේ දැන් ඉතිරිම වගේ එකකින් ඒ කියන්නේ අපි හිතමුකෝ ඒ කියන්නේ 10 ගුණයක් කරගන්න කියලා. හරිද? ඒ කියන්නේ අපි ලක්ෂ 6ක් දාලා ලක්ෂ 60ක් කරගන්න ඒත් ලක්ෂ 6ක් දාන්න එපා. ඉතින් අර ඊට වඩා අඩු ගාණකින් අර හැම ලොකු ගාණක් ගන්න පුළුවන්. ඉතින් ඉතින් ගොඩක් අය ඔන්න අදහස තමයි ඒගොල්ලන්ගේ ඔළුවේ තියෙන්නේ. ඉතින් මේකේ ගැන මගේ සතත් දෙක. හරි. ඉතින් දැන් මේක නිකන් මම උදාහරණයකට ගන්න මේ වගේ. දැන් අපි 100ක් කාලේ කොළඹින් ඉඩම් ගත්තා නම් අපේ සීලාගේ තාත්තා කාලේ නම් කොහොමදත් අඩුයි අපි හිතමු 100ක් කාලේ කියලා. ඒත් ගත්තා නම් ඒත් ගොඩක් සාපේක්ෂව ගොඩක් අඩු ගානකට එයාලගේ ඉන්කම් එකත් එක්ක බලනකොට සාමාන්‍යයෙන් අඩු ගානකට ගන්න තිබ්බා. හරිද? ඒ කාලේ වාහන ඕනි දෙයක් එහෙමනේ. ඉතින් ඒ කියන්නේ ඒ කාලේ ඇත්තටම සාපේක්ෂව ජීවිතේ ලේසි කියන්නේ හම්බ කරන අතින් ලේසි දැන්ට වඩා දැන් වගේ තරඟයක් නැහැ නේ. ඒක කොහොමදත් එහෙමයි. ඉතින් ලෝක මිනිස්සු වැඩි වෙන ලංකා මිනිස්සු වැඩි වෙන තියෙන තරඟ වැඩි වෙනවනේ. ඉතින් ඒ වගේ තමයි අපි හිතමුකෝ දැන් අපේ තාත්තලා කාලේ කියලා තාත්තලා තරුණ කාලේ කියලා. එතකොට මේ උදාහරණයක් කොළඹ ඉඩම් ඔන්න රුපියල් 50000කට ගන්න තිබ්බ කාලයක් තිබ්බ පර්ච් එකක්. හරිද? ඊට පස්සේ අපේ තාත්තලා කාලේ වෙනකොට සාමාන්‍ය පර්ච් එකක් ලක්ෂයක් විතර වෙන්න ගන්න පුළුවන්. දැන් මේ ලක්ෂයක් විතර ගන්න පුළුවන් තැන දැන් කෝටියක් විතර වෙනවා. ඉතින් ඒ වගේ තමයි දැන් අපිට කොළඹ ඉඩම් වලට ඉන්වෙස්ට් කරන්න ලොකු ගාණක් ඕනේ. දැන් මේ ඉන්නේ අපි දැන් ඒ උදාහරණයෙන් ගත්තොත් මම කියන්නේ කොළඹ පර්ච් එක කෝටියක් වෙන තැන ගැන කතා කරලා කිව්වේ. හරිද? ඒ උදාහරණයෙන් ගත්තොත් දැන් අපි සාමාන්‍යයෙන් ඉන්නේ කොළඹ පර්ච් එකක් ලක්ෂ 10ක් විතර වෙන තැන. ලක්ෂ 10ක් ලක්ෂ 5ක් 10ක් වගේ වෙන තැන. හැබැයි අපි දන්නවා ඕක කෝටියට යනවා කියලා දන්නවා. ඕක කෝටි 5 වෙනවා කියලා දන්නවා. ඉතින් දැන් ඒ වගේ තමයි මේකේ වරක් නිකන් ඔළුවට අදහස ගන්න ඕනේ මේ ක්‍රිප්ටෝ කියන මාකට් එකේ තියෙන නිකන් ඒ වගේ තැනක. අපිට රුපියල් 50000ට රුපියල් 20000ට එහෙම නැත්නම් අපි සුද්දාගේ කාලේ ගත්තොත් රුපියල් 5000 ගන්න තිබ්බ කාලේ දැන් ගිහින් ඉවරයි. ඒ ගැන අපි කල්පනා කරලා වැඩකුත් නැහැ. හයියෝ අපිට ගන්න තිබ්බනේ කියලා. දැන් අපි හිතන්න ඕනේ දැන් කියන්නේ. එතකොට දැන් ඒ කියන්නේ කලින් වගේ වාව් සල්ලිකාරයෙක් වෙන්න බෑ. දැන් ඉස්සර කල්පනා කරලා මිනිස්සු කොළඹින් ගෙවල් ගත්ත ඒ කියන්නේ සමහර කට්ටිය කල්පනා නොකරත් වෙන්නේ ඒ වුණාට මේ ගැන අදහස් තිබිලා ඉඩම් ගණන් යනවා නේද? එහෙනම් මෙහෙම තැනකින් ගත්තනම් මෙහෙම මිනිස්සු වැඩි තැනකින් ගත්තනම් මේ වගේ රටේ ප්‍රධාන තැනකින් ගත්තනම් ලොකු දෙයක් කරගන්න පුළුවන් ඉස්සරහට කියලා හිතලා ගත්ත කට්ටිය ගොඩ. ඉතින් ඒ වගේ තමයි දැන් මෙතනත් හැබැයි දැන් රුපියල් 5000ට 50000ට ගන්න පුළුවන් කාලේ ගිහින් ඉවරයි. හැබැයි තාම ලක්ෂයට ලක්ෂ 5ට ලක්ෂ 10ට ගන්න පුළුවන්. මම කියන්නේ මේ ඉන්වෙස්ට් කරන ඕන ගන්න මේ මම නිකන් තාම්බල එක්සැම්පල් එකකින් කියනවා මේ පටල ගන්න එපා. එහෙනම් ඒ වගේ තමයි අපි දන්න එක කෝටියට කෝටි 10ට සමහරට කෝටි 100කට යන්නත් පුළුවන් කියලා. ඒ වගේ තමයි මේක ගැන අදහස තියෙන්නේ. හැබැයි එහෙම කියලා අර හිතන්නකො අලුතෙන් එන කොයින්ස් ට්‍රිලියනයක් විතර තියෙන කොයින්ස් එහෙම නැත්නම් සමහර ඒවා තියෙනවා ට්‍රිලියන 500ක් විතර තියෙන කොයින්ස් තියෙනවා. එහෙම ඒවා ගන්න එක නිකන් මැදවච්චියෙන් ගිහිල්ලා කැලයක් මැදින් ඔන්න පර්චේස් පහක් ගන්නවා වගේ. හරිද? ඒ කියන්නේ ඒක යන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන් ගොඩක් වෙලාට නැති වෙන තමයි chance එක වැඩි. හරිද? යන්න නැති වෙන්න. එහෙම නැත්නම් චුට්ට ගණන් වැඩි වෙයි. ඒ වුණාට අර නිකන් ඒකයි කොළඹ හතින් කොහොම හරි පර්ච් 10ක් ගන්න එක නිකන් බිට්කොයින් ගන්නවා වගේ. එතකොට නිකන් මහරගමින් වගේ ගන්න එක තමයි සාමාන්‍යයෙන් කාඩනෝ එකක් ගන්නවා වගේ. ඉතින් ඔන්න ඔය තමයි අදහස තියෙන්නේ මේක ගැන. ඉතින් ඔයාලා අලුත් කොයින්ස් පස්සේ ගොඩක් දුවන්න යන්න එපා. සාමාන්‍යයෙන් ඔයාලා ඒගොල්ලෝ කරන ප්‍රොජෙක්ට් ගැන බලලා ඒ ප්‍රොජෙක්ට් වලට දැන් බලනවා දැන් කාඩනෝ නම් ඉතිරිම් එකේ කොෆවුන්ඩර්. ඉතිරිම් එකේ කොෆවුන්ඩර් කියන්නේ ඉතිරිම් කියන්නේ නම් ලෝක දෙවිනියට තියෙන එක. දැන් අන්න ඒ වගේ නිකන් ගන්නවා. එතකොට ඒ කියන්නේ මම කියන්නේ අදහස ගන්න ඕනේ. හරිද? ඉතින් අපි බලමු ඉස්සරහට එන දැන් ඒ වගේ ඉස්සරහට ඔන්න පර්ච් එකක් රුපියල් 50000 විතර ලෙවල් එකේ තියෙන තාම එකක් තියෙනවා NFT කියලා. NFT ගැන අපි ඉස්සරහට කතා කරමු. මගේ තියෙනවා සයිට් එකක් ඔයාලට ගිහලා බලන්න පුළුවන් ceylongods.com කියලා. ඉතින් NFT ගේම් එකට මාත් සාපේක්ෂව අලුත්. ඉතින් ඒක තමයි ඊළඟ රෙවොලූෂන් එක එන. ඒ කියන්නේ නිකන් මොනාලිසා ඩිජිටල් ආර්ට් වලින් එන එක වගේ එක.
ඒ ගැන අපි පස්සේ වෙන වීඩියෝක් කතා කරමු. ඕකේ. එහෙනම් ඊළඟ වීඩියෝ හමුවෙමු.